want to open up that one, I can put the screen there for you now. Yeah. Also, come to buy mine. මගේ අලුත් iPhone එක ඊයේ තමයි මෙහෙ මේක launch වුණේ. හැබැයි ඊයේ මම ගන්න ගියා. ලොකු පොලිමක් තිබ්බා. pre order කරන්න හිතුන්නේ නැහැ. එනකම් ඉඳලා ගන්නවා කියලා හිටියා. හැබැයි ඊයේ යනකොට ලොකු පොලිමක් තිබ්බා. ඊට පස්සේ ඉතින් අපි ගෙදර ආවා. කොහොම හරි මේ අද ඔන්න ගිහිල්ලා මට මගේ අලුත් iPhone එක ගන්න පුළුවන් වුණා. iPhone එකක් හැමදාම රීල්ස් කරනකොට ඒගොල්ලන් අලුත් කලර් තීම් එකක් introduce කරලා දෙනවා. ඉතින් මේ පාර ඒගොල්ලන් අලුත් introduce කරලා දුන්න කලර් එකක් midnight green කියලා. 6 කලර් එකක් හරිම ලස්සනයි. ඉතින් midnight green තමයි මම ගත්තේ. මගේ iPhone එකේ කලර් එක විදිහට මම තෝරගත්තේ. මෙන්න ඉන්නවා. ඔයාට පේනවා ඇති මේක තමයි midnight green කලර් එක. ලස්සන කලර් ටෝන් එකක්. ඊටකොට කට්ටිය ලස්සන මීම්ස් හදලා තිබ්බා මේ ඒගොල්ලන්ගේ අලුත් ඩිසයින් එකට කැමරාස් තියෙන විදියට. තව ටික දවසකින් ඒගොල්ලන් අලුතින් ෆෝන් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා දෙනකොට මම දන්නේ මොන විදිහේ නම් දායිද කියලා Pro Max unlimited ඔය විදිහට නම් දාගෙන ඒක. Hola. අපි ප්‍රාර්ථනා කරමු අනාගතයේ නුදුරු දවසක ආයුබෝවන් කියලා මෙතන වැටේ කියලා. May take a few minutes to activate your iPhone. It's okay, baby. Take your time. Password.
මම මේ ෆෝන් එක ගන්න ලොකුම හේතුව තමයි ඒගොල්ලන්ගේ මේ ස්පෙෂල් කැමරා ෆීචර් එක. පට්ටගති සීරියස්ලි. කලින් පාවිච්චි කරේ iPhone XS Max. ඒකේ ඉඳලා මේකට එන්න මට ලොකු උවමනාවක් තිබුණේ නැහැ. හැබැයි මේගොල්ලන්ගේ මේ අලුත් කැමරා ෆන්ක්ෂන් වෙන විදිය දැක්කට පස්සේ මට මේක ගන්නම හිතුණා. කැමරා කරන්නේ වෙනදට මගේ YouTube වීඩියෝස් මම තනියම තමයි රෙකෝඩ් කරන්නේ. අද මගේ YouTube වීඩියෝ එකේ කැමරා කරණයෙන් දායක වුණා මගේ හස්බන්ඩ්. මෝගන්න එපා ඔයා ලැජ්ජයි. ආ ඉන්නෙම නැහැ කැමරා එක ඉස්සරහට. මම කොච්චර try කළත් ආ ගේන්න බෑ. yes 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 එකපාරට මෙහෙම iPhone එකක් ගෙදර අරන් ආවට පස්සේ ඒක බිමට වැටුණොත් මොකද වෙන්නේ? අදවත නවතිනවා. මේ iPhone XS Max මේ වෙලාවේ මාව වීඩියෝ වෙන්නේ මගේ අලුත් iPhone එකේ. මගේ YouTube channel එකේ upload වෙන videos මම record කරන්නේ මගේ අලුත් phone එකේ. ඒ නිසා ඔයාලට මේ videos වල වෙනස් දැක ගන්න පුළුවන් වෙයි. මම ගොඩක් videos upload කරේ නැහැ. දෙක තුනයි කළේ. නමුත් මෙතනින් ඉස්සරහට කරන හැම video එකක්ම මගේ අලුත් phone එකෙන් record කරන නිසා ඔයාලට ලස්සන videos බලන්න පුළුවන් වෙයි. අපි හැමතිස්සෙම තාක්ෂණයත් එක්ක ඉස්සරහට යන්න ඕනේ. මම අන්තිමට මේ ටික කියන්නම්. ලංකාවේ ගොඩක් අය තාක්ෂණයට බයයි. ෆෝන්ස් වලට බයයි, ඉන්ටර්නෙට් වලට බයයි. මං කියන්නේ ඔයාගේ දරුවන්ට උනත්, ඔයාගේ නංගිලා මල්ලිලාට උනත් තාක්ෂණෙත් එක්ක ඉස්සරහට යන්න දෙන්න. ගෑනු ළමයින්ට විශේෂයෙන් ඒ අලුතෙන් එන devices, ඒ technology ඒගොල්ලන්ට අල්ලන්න දෙන්න. ඒගොල්ලන්ට ඉතින් යන්න පුළුවන් දුර ප්‍රමාණය ඔයාලට අල්ලන්න බැරි වෙයි. ඒ නිසා අලුත් iPhone එකක් ගන්න කියලා මට කියන්න බෑ ඔයාලට. ඒ වුණාට මම කියන්නේ අපි අපේ ජීවිතත් මේ විදිහට